Hello guys, so අපේ complete web development course එකේ දෙවෙනි වීඩියෝ එක මේක. අපි මෙතන කතා කරමු කොහොමද basically web page එකක් අපි code කරලා හදන්න කියන එක ගැන. right. මම notepad++ එක මෙතන open කරන් තියෙනවා. ඒ වගේම අපේ site එකෙන් Chrome browser එක open කරන් තියෙනවා. right. මම මේ file එක මෙතන මම මෙතන type කරනවා මොකක් හරි text එකක්. මම මෙතන Hackinglk කියලා text කරනවා. Hackinglk කියලා මම type කරනවා. මේ විදිහට type කරලා මේක මම save කරනවා. save as වලට යනවා. save as වලට ගිහලා අපි desktop එකේ folder එකක් හදාගමු. right. okay. මෙතනින් මම දාගන්නවා web කියලා දාගන්නවා right ඒක ඇතුලේ section 1 එක මම හදාගන්නවා මම මේක save කරගන්නවා hackinglk කියලා type කරලා dot මෙතන දෙන්නේ html කියලා right ඔයාලට මතකයි සාමාන්‍යයෙන් jpg image එක අගට extension එකක් තියෙනවා jpeg කියලා. ඒ වගේ png එක png තියෙනවා. executable file එක exe කියලා තියෙනවා. ඒ වගේ මේ html file එක අගට ht.html දාලා save කරවහම notepad මේ file එක මේක save වෙන්නේ සාමාන්‍ය text file එකක් විදිහට නෙමෙයි මේක html file එකක් විදිහට තමයි save වෙන්නේ. right. මම මේක විදිහට save කරගන්නවා. save කරගෙන අපි ආපහු location එකට යමු. අපේ browser එකේ right okay. මම එනවා මෙතන අපේ desktop එක අපි හදාගත්ත web folder එකට right. මෙතන තියෙනවා අපේ Hackinglk වලට හදාගත්ත මේක notepad file එක. මේක සාමාන්‍ය text file එකක් විදිහට මේ save වෙලා තියෙන මේ html file එකක් විදිහට. මෙතන web browser icon එකක් දකින්න පුළුවන් ආට. එකෙන් හොයාගන්න පුළුවන් මේක html document එකක් විදිහට තමයි මේක save වෙලා තියෙන්නේ කියන එක. right. okay. ඊට පස්සේ මම මෙතනින් මේක html document විදිහට save කරගත්තට පස්සේ අපි මේක පොඩ්ඩක් run කරලා බලමු. okay. මම ආපහු මෙතන ඇවිල්ලා මේක run කරලා බලමු. right. ඔයාලට දැන් මෙතනින් බලා ගන්න පුළුවන් මේක වෙන මෙන්න මේ ඇතුලේ තියෙන type වෙලා hackinglk කියලා අපි මෙතන notepad එකේ type කරපුවා. ඒක මෙතන hackinglk කියලා අපි type කරා. ඒක hackinglk කියලා මෙතන අපේ web browser එකේ open වෙලා තියෙනවා. right. මම මේ දානවා hackinglk ඊට මම අයින් කරලා මෙතනට දානවා web කියලා මම type කරලා මේක save කර ගන්නවා control s එක දාලා ඊට පස්සේ මේ browser refresh කරනවා. refresh කරනකොට බලා ගන්න පුළුවන් browser එකේ මෙතන web කියලා type වෙලා තියෙනවා. right. okay. අපි දැන් බලමු මේ කොහොමද HTML code පාවිච්චි කරලා මේක මීනඩ ගොඩක් පිළිවෙලට කරන්න කියන එක ගැන. සාමාන්‍යව දැක්ක අපි එතන example.com එකේ source file එක බලද්දී එතන HTML code එක පටන් අරන් තියෙන්නේ HTML කියලා type කරලා මේ විදිහට bracket ඇතුලේ. right. HTML කියලා type කරලා තමයි පටන් අරන් තියෙන්නේ. ඒ වගේ මේක අවසානයේ තියෙන මේ විදිහට slash එකක් දාලා ආපහු HTML කියලා type කරලා මේ bracket එක වහලා තමයි තියෙන්නේ. එතකොට මෙන්න මේ අතර තමයි අපි type කරන හැම code එකක්ම type කරන්නේ මේ HTML වලට අදාළ. ඒ කියන්නේ අපි හදන web page එකට අදාළ හැම code එකක්ම මෙන්න මේ HTML tag දෙක අතර තමයි type කරන්නේ. ඒ කියන්නේ මෙතන පළවෙනි tag එක මේක open වෙනවා. open වෙලා මේ අවසාන tag එක මේක වහලා දාලා තියෙනවා. right. ඊට පස්සේ අපිට සාමාන්‍යයෙන් මේකේ tag එක අපි දැක්කලා මෙතන head එක තියෙනවා කියලා කියවා. මම head කියලා type කරන අර විදිහටම ඊට පස්සේ අපි හදාගත්ත head එක close කරලා දානවා. right. all right. okay. right. head එක close කරලා දානවා. එතකොට මෙතන head section එකත් අපේ වෙනම හැදුනා. ඊළඟට අපේ තියෙනවා body section එක. ඔයාලට මතක ඇති අපේ example.com එකේ මම එතනදී explain කරා අපේ HTML code එකක් ගත්තාම මේක ප්‍රධාන වශයෙන් කොටස් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි HTML කොටස. සම්පූර්ණ කොටස ඊට පස්සේ ඒක ඇතුලේ අණු කොටසක් තියෙනවා head කියලා. ඒ වගේම කොටසක් තියෙනවා body කියලා කොටසකුත් තියෙනවා. right. මම body කියලා type කරගන්නවා. ඒ වගේම මේ body එක මෙතනින් close කරලා දානවා. right. okay. right. මේ විදිහට අපේ code එකේ ඉන්නේ සම්පූර්ණයෙන්ම okay. මම මේක tiny විදිහට පොඩ්ඩක් ලං කරලා හදා ගන්නවා. right. okay. මෙහෙම ගත්තට පස්සේ මේ body එක ඇතුලේ මොකක් හරි type කරලා දැන් මේක අප save කරමු. save කරලා මේ code එක අප මෙතන මේ අපේ web page එකේ තියෙනවා. right. මම මේක minimize කරගන්නම්. මේ web page එක මම අප මෙතනින් refresh කරලා බලනවා. මෙහෙම refresh කරලා බලද්දී අපිට මෙතන මුකුත් පෙන්වන්න නැහැ. මොකද මෙතන තියෙන්නේ normal HTML structure එක විතරයි. මේ structure එක ඇතුළට අපි මුකුත් data enter කරලා නැහැ. right. අපි මෙතන අපෝ type කරන අපේ paragraph tag එක මම කියවා දෙන paragraph වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් tags මේ වගේම headers වල tags පාවිච්චි කරන්න පුළුවන් කියලා. එහෙම tags පාවිච්චි කරලා මෙතන මම type කරනවා paragraph කියලා මෙතනින් ඡේදයක් type කරන්න යන මේ body එක ඇතුලේ. right. paragraph එක මම type කරලා මෙතනින් මම type කරනවා hackinglk කියලා type කරලා මේක paragraph එකෙන්ම වහලා දානවා. right. okay. okay. right. මේ විදිහට paragraph එකක් අපි හදුවා. ඊට පස්සේ මේ body එක ඇතුළෙම හදනවා අපි තව h1. ඒ කියන්නේ header tag එක පාවිච්චි කරලා h1 කියලා මම type කරලා right. okay. ඊට පස්සේ මම type කරනවා මෙතනත් ආපහු වෙනම
වෙබ් කියලා මම ටයිප් කරලා අපව ඒ head1 tag එක වහලා දානවා. right. මෙතන අපි කරේ මෙතන මුලින්ම අපි HTML structure එක හදාගත්ත structure එකේ කොටස් තියෙනවා. ඒ තමයි head එක තියෙනවා. ඊට පස්සේ body එක තියෙනවා. මේ body එක ඇතුළේ අපි data enter කරනවා. අපිට ඕනේ කරන data ඔක්කොම මේ body එක ඇතුළේ තමයි enter කරන්නේ. මේකට අදාළ විශේෂ උපදෙස්. ඒ කියන්නේ මේ body එක කොහොමද හැසිරෙන්න ඕන කියන විශේෂ උපදෙස් අපි enter කරන්නේ මේ head එක ඇතුළේ. right. මම මෙතන විශේෂ උපදෙස් මුකුත් දීලා නැහැ. මෙයාට කියලා තියෙනවා H1 tag එක. ඒ කියන්නේ header tag එක. ප්‍රධාන title එකක් කියන විදිහට පාවිච්චි කරන tag එකක් විදිහට web කියන එක type කරන්න කියලා තියෙනවා. ඒ වගේම paragraph එකක් විදිහට Hackinglk කියන එක මෙයාට type කරන්න කියලා තියෙනවා. right. මම මේක save කරගන්නවා. save කරගෙන අපි browser එක ආපහු refresh කරලා බලමු. බලද්දී අපිට පුළුවන් මෙතන web එක. ඒ කියන්නේ ප්‍රධාන අර title එකක් විදිහට පෙන්වන විදිහට web කියන එක type කරලා තියෙනවා. ඒ වගේම paragraph එකක් විදිහට Hackinglk කියලා type කරලා තියෙනවා. ඊළඟට අපි සාමාන්‍යයෙන් දකින web page මිනුට ගොඩක් ලස්සනයි. එහෙම ලස්සන වෙන්න හේතුව තමයි මෙතන header section එක ඇතුලේ පාවිච්චි කරලා තියෙන styles කියලා එකක්. right. අපි ආ browser එක open කරගමු අපි. example.com එකට යනවා. example.com එකේ මේ ගොඩක් ලස්සනට තියෙන අපි අර type කරපු web browser අපි දැන් මෙතනදී පාවිච්චි කරලා මේ බලපු web browser එකෙන් බලන window එකට වඩා. right. මෙතන තියෙන නිකම්ම text එකක්. හැබැයි මේ example.com එක ලස්සනට තියෙනවා. ඒකට හේතුව තමයි මෙතනට අවිල්ල බැලුවොත් ඔයා right මම මේක පොඩක් ඔයාලට zoom in කරගන්න. okay sorry. right. මෙතන අවිල්ල බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ HTML tag එකෙන් පස්සේ පටන් ගන්න header section එක ඇතුලේ වෙනම තවත් data ටිකක් තියෙනවා. මෙන්න මේ data ටිකෙන් තමයි මේක ලස්සන කරලා තියෙන්නේ. මෙතන තියෙනවා okay back වෙන්න right okay right. මෙතන ගත්තාම මෙතන මුලින්ම title කියලා tag එකක් මම පාවිච්චි කරලා තියෙනවා. මේ title කියන tag එකෙන් තමයි අපේ මේ window එකට, ඒ කියන්නේ දැන් ඔයා මෙතන දැක්කම මෙතන Google කියලා තියෙනවා. මෙතන example domain කියලා තියෙනවා. ඒ වගේම ඔයා මොකක් හරි වෙන web page එකකට ගියොත්, ඒ කියන්නේ Facebook එකට හරි වෙන මොකකට හරි web page එකකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින් වැටලා තියෙනවා ඒ tab එකේ අදාළ website එකේ නම වැටලා තියෙනවා. මෙතන example domain කියලා වැටලා තියෙනවා වගේ. right. ඒකේ තමයි මෙන්න මේ title කියන එකේ දෙන්නේ. අපි මෙතන වැටලා තියෙන hackinglk.html කියලා. ඒ කියන්නේ අපි save කරපු file එක නම තමයි මෙතන වැටලා තියෙන්නේ. අපිට පුළුවන් අපිට ඕන නමක් මෙතනට දෙන්න. මම ඒකට පාවිච්චි කරනවා මේ විදිහට title කියන tag එක පාවිච්චි කරනවා. right. මම මෙතන මේ විදිහට තියාගන්නම්. ඔයාලට පැහැදිලි ඇති කියලා හිතනවා. right okay. මම මෙතන header section එක ඇතුලේ මම මෙතන type කරනවා title කියලා මම type කරනවා. ඒ වගේම title tag එක මම close කරනවා මේ විදිහට. close කරලා ඒක ඇතුලේ මම type කරනවා අපි type කරන්න ඕන මොන title එකද කියලා. කියන්නේ මෙතන දෙන්න ඕන නම මොකක්ද කියන එක. right. මම මෙතන type කරනවා Hackinglk කියලා මේ විදිහට මම type කරනවා. right. ඔයාලා දැන් අතට බලා ගන්න පුළුවන් මේක අපි save කරලා බලමු මොකද වෙන්නේ කියලා. right. මේ මම මෙතන hackinglk.html කියලා වැටලා තිබ්බ අර මේ අපි save කරපු page එක නම වෙනකොට අපි දුන්න title එක වැටලා තියෙන Hackinglk කියලා. අපිට උනම් මෙතනට වෙන එකකුත් දෙන්න පුළුවන්. web කියලා විතරක් මම දෙන්නම්. දීලා ඒක save කරගෙන අපව refresh කරලා බලද්දි මෙතන web කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ අපි මෙතන මේ title එක විදිහට දීලා තියෙන්නේ. අපිට මේ පෙන්වන්න ඕනේ මොකක්ද කියන එක ගැන. ඒ වගේම මට මෙතනින් බලා ගන්න පුළුවන් meta tag එකකට තියෙනවා. මේ කියන්නේ meta data කියන එක තමයි මේ meta කියන tag එකෙන් තියෙන්නේ. මෙතන තියෙනවා character UTF-8 කියන එක. මේ UTF-8 කියන්නේ character set එකේ නම. ඔයාලා මේ ගැන වැඩි හිතන්න යන්න එපා. අපි සාමාන්‍යයෙන් එදිනෙදා පාවිච්චි කරන character set එකට. ඒ කියන්නේ අපි මේ පාවිච්චි කරන ABCD ඒ වගේම 1 2 3 4 ඔය ඔක්කොම පාවිච්චි කරන symbols එක පාවිච්චි කරන අපි language එකක් විදිහට ABCD කියලා අපි අකුරු 26ක් පාවිච්චි කරනවා. ඒ වගේම ඉලක්කම් පාවිච්චි කරනවා. එක එක star mark අනම්මනම් symbol පාවිච්චි කරනවා. මේ ඔක්කොම තියෙන්නේ එක set එකක් තමයි character set එකක් කියන්නේ. right. මම මෙතන UTF-8 කියලා type කරලා බලමු අපි මොකක්ද කියලා. UTF-8 එකේ දිග නම තමයි 8-bit Unicode transformation format කියන එක. right. මේ විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මෙතන තියෙන characters කොච්චර පාවිච්චි කරන්න පුළුවන්ද කියලා විස්තර තියෙනවා. ඔයාලට ඕන නම් මේක ගැන Google කරලා බලන්න පුළුවන්. ඒක වැදගත් වෙන්නේ නැහැ. මෙතන meta data විදිහට දීලා තියෙන්නේ මේ web page එකේ පාවිච්චි කරන මොන character set එකද කියන එක ගැන. right. ඒක අපිට එච්චර වැදගත් වෙන්නේ අපි ඉස්සරහට ඕන නම් ඒ ගැන කතා කරමු. right. ඒ වගේම මෙතනින් ඔයාලට වැදගත් වෙන දේවල් විදිහට තියෙනවා. මෙතන තියෙන අප body එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා. body එක ඇතුලේ අපව වෙනම ඇවිල්ලා තියෙනවා මෙතන background color එකක් මෙයා දීලා තියෙනවා. ඒ කියන්නේ අපි හදපු web page එකේ background color එකක් නැහැ. ඒක සුදු පාටයි. හැබැයි මෙතන මේ code එකක් දීලා තියෙනවා background color කියලා. අපි Google කරලා බලමු මේ code එක මොකක්ද කියලා. right okay. මේ code එක Google කරලා බලපුවම අපිට බලා ගන්න පුළුවන් ලස්සන color එකක් තියෙනවා. මෙන්න මේ color එක තියෙනවා. ඒ color එක තමයි මෙයා මෙතන මේ background එකට පාවිච්චි කරලා තියෙන්නේ. right. මේ බලන්න. ඒ background එකට පාවිච්චි කරලා තියෙන්නේ මෙන්න මේ color එක. ඒ හින්දා මෙතන මෙයා
රයිට් ඕකේ මේ වෙතත් zoom out වෙලා ඕකේ මෙතනදී මේ බොඩි එක ඇතුලේ මෙයා මෙතන වෙනම දීලා තියෙනවා මේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එකට මේක තමයි පාවිච්චි කරන්න ඕනේ කියලා කලර් කෝඩ් එකක් දීලා තියෙනවා ඊට පස්සේ මාජින් එක 0 කියලා දීලා තියෙනවා පැඩින් එක 0 කියලා දීලා තියෙනවා මේ මාජින් පැඩින් කියන දේ අපි වෙනම කතා කරමු මම මේකට තමයි සිංහල තේරුම නම් දන්නේ නැහැ අපි ඉස්සරහට ගැන කතා කරද්දී ඔයාලට තේරෙයි මාජින් එක කියන්නේ මොකද්ද පැඩින් එක කියන්නේ මොකද්ද කියන එක ගැන ඒ වගේම ෆොන්ට් ෆැමිලි එක දීලා තියෙනවා මොන ෆොන්ට් ෆැමිලි එකද පාවිච්චි කරන්න කියලා ඒ කියන්නේ සාමාන්‍ය ෆොන්ට්ස් වලට එක එක ෆොන්ට් ස්ටයිල් වලට ෆැමිලිස් තියෙනවා ඔයාලට ගත්තොත් ගොඩක් මොඩර්න් ෆොන්ට්ස් එනවා සෑන්ස් සෙරිෆ් ෆොන්ට් එහෙම ගන්න පුළුවන් ඒ විදිහට ඩිසයිනින් කරනවා නම් දන්නේ නැති එක එක ෆොන්ට් ෆැමිලිස් තියෙන අපිට යූස් කරන්න පුළුවන් ඉතින් ඒ වගේ මේ වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ කරන්නේ මොන ෆොන්ට් ෆැමිලි එකද කියන එක තමයි මෙතනින් මේ දීලා තියෙන්නේ ෆොන්ට්ස් ෆැමිලිස් විදිහට මෙතන දීලා තියෙන සම්පූර්ණයෙන්ම රයිට් ඊට පස්සේ මේ බොඩි සෙක්ෂන් එකට මෙතනින් දීලා තියෙන මේ උපදේශ ටික මේ උපදේශ සේරම ටික මෙන්න මෙතන මේ බොඩි එකට තමයි අදාළ වෙන්නේ මෙන්න මේ සම්පූර්ණ කොටසට තමයි අදාළ වෙන්නේ මේ හෙඩර් සෙක්ෂන් එක මෙතන හෙඩ් සෙක්ෂන් එක ක්ලෝස් වෙන්නේ මේ හෙඩර් සෙක්ෂන් එකෙන් දෙන උපදේශ හැම එකම ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මෙතන තියෙන මේ බොඩි සෙක්ෂන් එකේ මොකද ඒක බොඩි ටැග් එකට අදාළ තමයි දීලා තියෙන්නේ ඊළඟට මේ අපව උපදේශ දීලා තියෙන මේ ඩිවි ටැග් එකට අදාළව කොච්චරක් පළල වෙන්න ඕනේද කොච්චරක් මාජින් එක තියෙන්න ඕනේද කොච්චරක් පැඩින් එක තියෙන්න ඕනේද ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් කලර් එක මොකද්ද මේ වගේ හැම උපදේශම් මේ ඩිවිෂන් සෙක්ෂන් එකකට දීලා තියෙනවා රයිට් ඒ ඩිවිෂන් සෙක්ෂන් එක මෙන්න මේ තියෙන්නේ එතකොට මෙතනින් දෙන උපදේශ මේ හෙඩර් සෙක්ෂන් එකෙන් දෙන උපදේශ මෙතන මේ ඩිවිෂන් සෙක්ෂන් එකේ තමයි ක්‍රියාත්මක වෙන්නේ රයිට් ඒ වගේම මෙතන ලින්ක් එකක් පාවිච්චි කරලා තියෙනවානේ මෙන්න මේ එතනින් වලට බලනකොට more information කියලා ලින්ක් එකක් තියෙනවා මේක නිල් පාටයි රයිට් මේ ඉන්ෆර්මේෂන් එතන ඒ කියන්නේ මේ more information කියලා දින ලින්ක් එකක් පාවිච්චි කරනවා මේ විදිහට මෙතන පාවිච්චි කරන ලින්ක් එකට කලර් එක මොකක්ද කියන එක ඉතින් ඔක්කොම විස්තර ටික මෙතනින් දීලා තියෙනවා ඒ කියන්නේ මේ හෙඩර් සෙක්ෂන් එකේ තමයි හැම උපදේශයක්ම දීලා තියෙන්නේ රයිට් එතකොට අපි මේ උපදේශ දෙන කොටසට පොදුවේ කියනවා ස්ටයිල් කියලා මේ බලන්න මෙතන මේ ස්ටයිල් ටැග් එකේ තියෙන මෙන්න මෙතන ඉඳන් මෙතනට රහම සම්පූර්ණයෙන්ම තියෙන්නේ ස්ටයිල් ටැග් එකක් මෙතනින් ස්ටයිල් ටැග් එක පටන් ගන්නවා රයිට් මෙතනින් ස්ටයිල් පටන් අරගෙන මෙතනින් ස්ටයිල් ටැග් එක ක්ලෝස් වෙනවා ඒ කියන්නේ අපි මේ පේජ් එක ලස්සන කරන්න දෙන හැමදේම මේ ස්ටයිල් එක තුළ තමයි ඉන්ක්ලූඩ් කරන්නේ රයිට් ඔයාලට දැන් දාලා අදහසක් එන්න ඇති මොකද්ද මේ HTML ස්ට්‍රක්චර් කියන එක ඒ කියන්නේ වෙබ් පේජ් එකේ HTML ස්ට්‍රක්චර් එක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන හරිය අදහසක් එන්න ඇති මම අහුව ඉක්මනට කියාගෙන යන්නම් මුලින්ම HTML කියලා අපිට කෝඩ් එකක් පාවිච්චි කරනවා HTML කෝඩ් එක පටන් ගද්දි ඒ වගේම මේක අවසානයේ අපි ක්ලෝස් කරලා දානවා ඒ වගේම අපේ හෙඩ් සෙක්ෂන් එකේ තියෙනවා ඒක තමයි අපි අදාළ උපදේශ හැමදේම දෙන්නේ අපේ පේජ් එක ලස්සන කරන්න වගේ විශේෂ උපදෙස් දෙන්නේ. ඒ වගේම බොඩි සෙක්ෂන් එකේ තමයි අපිට අදාළ තොරතුරු අපි ඉන්ක්ලූඩ් කරන්න. අපිට ද ටෙක්ස්ට් ඉමේජස් හැමෝම ඉන්ක්ලූඩ් කරන්න මේ බොඩි සෙක්ෂන් එකේ. ඒ වගේම බොඩි සෙක්ෂන් එක අපි වැඩ පහසු කරගන්න වෙන වෙනම කොටස් වලට කඩලා අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඩිවිෂන් මේ විදිහට DV1 DV2 කියන විදිහට අපිට ඩිවිෂන් කඩලා මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට මෙතන කඩපු ඩිවිෂන් එකක් තමයි මේ තියෙන්නේ. රයිට්. ඒ වගේම අපිට එක එක සයිස් වලට මේක ටෙක්ස්ට් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ලොකු ටෙක්ස්ට් පාවිච්චි කරන්න පුළුවන්. කුඩා ටෙක්ස්ට් පාවිච්චි කරන්න පුළුවන්. මේ හැමදාම අපි පාවිච්චි කරන්න මෙතන ටැග්ස් පාවිච්චි කරන මේ h1 ටැග් එක රයිට් ඊට පස්සේ මෙතන පැරග්‍රාෆ් විදින පැරග්‍රාෆ් ටැග් එක ඊළඟ අපිට ලින්ක් එකක් ඉන්ක්ලූඩ් කරලා ලින්ක් එක වලට දාලා ටැග් එක මේ ටැග්ස් පාවිච්චි කරලා තමයි අපි අදාළ වැඩ ටික කරගන්නේ රයිට් ඉතින් ඔය ටික තමයි බේසික් ස්ට්‍රක්චර් එක අපි කියන්නේ මෙතන වෙබ් ඩෙවලොප්මන්ට් වල කතා කරන්නේ HTML වල තියෙන ඒ වගේම ඔයාට වෙබ් ඩෙවලොප්මන්ට් වලට උදව් වෙන ගොඩක් හොඳ වෙබ්සයිට් එකක් තමයි W3 School කියන්නේ right W3 School එකට ගිහිල්ලා ඔයාට ඕන දෙයක් ඉගෙන ගන්න පුළුවන් මෙතනින් ඔයාට කියන්නේ HTML වලට දාලා නැත්නම් web development වලට දාලා මේ JavaScript වලට දාලා ඕනම දෙයක් මෙතන W3 School එකේ ගොඩක් පිළිවෙල තියෙනවා ගොඩක් හින්දා මේක prefer කරන්න මේ W3 skill එකත් ඕනම ගැටලුවක් ආපුවම එතනින් ඔයාට ලේසියෙන්ම විසඳ ගන්න පුළුවන් right okay ඉතින් මම හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා මෙතනදී කතා කරපු දේවල් මොකක් හරි පැහැදිලි නැද්ද තියෙනවා යටින් කමෙන්ට් එකක් දාන්න පුළුවන් right ඉතින් අපි ඊළඟ වීඩියෝස් වලින් තව ටිකක් ඉස්සරහට කතා කරමු කොහොමද මේ tags ස්පෙෂල් විදිහට මේ HTML tags පාවිච්චි කරන්නේ ඒ වගේම complete website එකක් කොහොමද HTML code වලින් විතරක් develop කරන්න කියන එක ගැන right එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු ඉතින් තාමත් subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන අපේ channel එක Hackinglk channel එකට ඒ වගේම අපේ කලින් වීඩියෝස් වලට බලන්න පුළුවන් ethical hacking ගැන වීඩියෝස් කරලා තියෙනවා programming ගැන වීඩියෝස් කරලා තියෙනවා ඒ වීඩියෝස් ටික ඔයාලට බලන්න පුළුවන් right එහෙනම් අපි ඊළඟ වීඩියෝකින් හම්බෙමු